හරි එහෙනම් දැන් තියෙන්නේ මේකට Docker install කරන්න. Docker install කරන්න කලින් අපි EC2 instance එකට access කරලා ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ මුලින්ම එහෙම නැත්නම් ඊළඟට ඔයාලට යන්න පුළුවන් terminal එකෙන් ඔයාලා අර keypad එක download කරපු තැනට මම ls ගහලා පෙන්නන්නම්. දැන් මගේ මෙතන තියෙනවා අර pem file එක. එතකොට මම මෙතන පොඩි ස්ක්‍රිප්ට් එකක් ගහලා තියෙන්නේ MongoDB එකට. මෙතන තියෙන local එකට data එකක් insert කරන විදිහ. ඉතින් අද මම අතරම කියලා දෙන්න මේකට AWS instance එක ඇතුලේ තියෙන docker container එක. ඒ කියන්නේ MongoDB container එක ඇතුලේ තියෙන database එකට කොහොමද අපි data දාන්නේ කියන්නේ. ඉතින් මුලින්ම දැන් මෙතන ඔයාලට පේනවා මෙතන pem file එක තියෙනවා. මම දැන් මෙතන help file එකක් මම ගහගත්තා codes ටික දාගෙන. එමනම් මුලින්ම අපිට පුළුවන් මෙතන මෙන්න මේ permission එක දීලා ඉන්න ඕනේ ඔයාලගේ pem file එකට. මෙතන මේක මේ විදිහට ගැහුවාම හරි permission එක දෙනවා අපි test2 මෙන්න මේ pem file එකට. එහෙමනම් දැන් ඊළඟට අපිට පුළුවන් SSH කරලා අපේ මෙන්න මේකට connect වෙන්න. මෙන්න මෙතන connect කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාලට menu එකක් එයි SSH client. මෙන්න මේ code එක තනිකර command එක copy කරගෙන ඔයාලට පුළුවන් මෙතන paste කරන්න. හරි SSH හරි interactive විදිහට මෙන්න මේ pem file එක මෙන්න මේ instance එකට තමයි connect වෙන්න තියෙන්නේ. මේක enter ඔබයි. මෙතන yes දෙන්න. හරි. ඔයාලට පේනවා අපේ instance එකට අපි දැන් connect වෙලා තියෙනවා. ඉතින් memory එකත් පෙන්නනවා. ඒ වගේම hard එක අපි 8GB ගත්ත EBS එකක්. ඒ කියන්නේ elastic block storage එක. ඒක අපි 8GB තියෙන එකක් ගත්තා. ඉතින් මෙතන දැන්ට තියෙනවා 18.6% usage එකක් තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් දැන් මේ ඉන්නේ EC2 instance එක ඇතුලේ. එහෙමනම් දැන් තියෙන්නේ මේකට Docker එක install කරන්න. අපි දැන් Docker install කරන්න නම් install Docker engine on Ubuntu කියලා search කරාම ඔයාලට මෙන්න මේ file web page එකට යන්න පුළුවන්. ගිහිල්ලා මුලින්ම අපිට පුළුවන් මෙන්න මෙතන තෝරගන්න. මෙන්න මෙතන sudo ft get update මම ක්ලියර් කරන්න. දැන් මේ instance එක ඇතුලේ තමයි මේ ටික කරන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේක sudo apt මේක දාන්න. හරි yes C2 එකත් හරි. එහෙමනම් ඊළඟට බලමු මේකත් හරි. මෙන්න මේ official key එක enter කරන්න curl request එක copy. හරි. ඊට පස්සේ repo එක මෙහෙම නිකන් හදන්න තියෙන මේ commands ටික ඔයාලා නිකන් දෙන්න විතරයි තියෙන්නේ. ඔයාලට වෙන මොකුත් මේක ගැන සලකලා බලන්න දෙයක් නැහැ. ඊට පස්සේ පුළුවන් docker engine එක දැන් අර කලින් කරපු වෙනස්කම් එක ආයි අපිට sudo update එකක් ගහන්න වෙනවා. හරි. මේ තියෙන්නේ latest version එක install කරගන්න එකක්. ඔයාලට specific version එකක් ඕන නම් පල්ලෙහා තියෙනවා තව මෙන්න මේ number 2 යටතේ. ඒකත් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේක ගහලා බලමු. හරි yes දෙන්න. මේක අතරම ගොඩක් ස්පීඩ් මොකද මේ EC2 instance එකේ AWS එකේ EC2 instance එකේ internet connection එක use කරන හින්දා. හරි ඒකත් install වෙනවා. අපේ දැන් වැඩේ ඉවර. අපි නම් clear එකක් ගහලා බලමු docker කියලා ගහලා. හරි. එහෙමනම් දැන් අපේ වැඩ ටික ඉවරයි. docker එක install වෙලා තියෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් කියන්න කොහොමද අපි මේකට MongoDB container එකක් install කරලා ඒකේ configurations කරගන්න කියලා.